සුබ දවසක් කියලා අද සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද රසවත් කිරල බීම එකක් ගෙදරදීම හදාගන්නේ කියලා. ඉතින් අපිට අද මේ සඳහා අවශ්‍ය වෙනවා කිරල. අවශ්‍ය පමණ වතුර ඕන වෙනවා. ඔයාලට පුළුවන් මේ සඳහා අයිස් වතුර නම් භාවිත කරන්න. රසායන සීනි ඒ වගේම ලුණු ස්වල්පයක් මම අරන් තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් මේ සඳහා දෙහි ටිකක් හරි ලෙමන් ටිකක් උරත් මේකට භාවිත කරන්න පුළුවන්. ඉතින් මේ කිරල බීම හදනකොට ඔයාලා මේක කූල් කරලා බොනවා නම් එහෙම නැත්නම් ඔයාලා මේක හදන වෙලාවට කූල් වතුර ගන්නවා නම් තමයි මේක ගොඩක් රසවත්. ඉතින් අපි බලමු අද මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් අපි මුලින්ම කරන්න ඕන අපේ මේ කිරල ගෙඩි වල තියෙන පිටපොත්ත අයින් කරගන්න ඕන. මේ විදිහට අපේ තනිකර ගෙඩියම පිටපොත්ත හොඳින් සුද්ධ කරගන්න ඕන. මේ විදිහට මේ තෙල්ල වගේ තියෙන මේව ඉදිරිය වැටුනහම තමයි කිරල ගෙඩිය මේ විදිහට මේ තෙල්ල වගේ තියෙන්නේ. ඒ වගේ තැන් වල නම් ඔයාලට මේක අතින් උනත් ඉවත් කරගන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට අපේ මේ ගෙඩිය ඔක්කොගෙම පිටපොත්ත ඉවත් කරගමු. ඉතින් දැන් මම අපේ මේ ඔක්කොම ගෙඩි වල පොත්ත සුද්ධ කරගත්තා. ඊළඟට අපි බලන්න ඕන මේ ඉවල මැද පණුව ඉන්නවද කියලා. මම මේ විදිහට ඒක ඈඩ් කරගන්නවා. පණුව නැති නිසා මම මේකට දාගන්නවා. සමහරක් ගෙඩි වල හොඳට ඉදුණාම මේකේ පණුව ඉන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට අපේ මේ හැම ගෙඩියකම පණුව ඉන්නවද කියලා අපි බලලා මුලින් සුද්ධ කරගමු. ඉතින් මම ඔයාලට කිව්වා මේ ගොඩක් ඉදිච්ච ඒ වගේ පණුව ඉන්නවා. ඉතින් මේ වගේ පණුවෙක් පණුව ඉන්නකොට ඔයාලට පේන ඇති මෙන්න මේ වගේ පේනවා. ඔයාලට පේන ඇති මේක කල් පාට හුරු දුඹුරු පාටක් වගේ මේ කැදිලි වගේ තියෙනවා. ඉතින් අපි මේ පැත්ත මේ විදිහට අයින් කරනවා. තවත් තියෙනවා වගේ. හරි. මම දැන් මේ ඉතුරු හරිය හොඳින් හොදගෙන යනවා පිහියත් එක්කම. ඉතින් මේ තියෙන අපි හොඳින් සුද්ධ කරගත්ත අපේ කිරල ටික. ඉතින් මගේ නම් අද ගත්ත ගෙඩි වලින් එකම එක ගෙඩි එකයි පණුව හිටියේ. ඉතින් ඒක තමයි මම ඔයාලට කිව්වේ. මේ ගෙඩි වල හැම එකක්ම ඔයාලා හොඳින් සුද්ධ කරලා බලන්න, ඇතුළ බලන්න. මොකද පණුව ඉන්නවා නම් පණුව අනිවාර්යෙන් අර විදිහට ගෙඩිය මැද්දාවටම එනවා. ඉතින් පණුව ඉන්නවද කියලා බලන් තමයි අපි මේක ඇත්තටම ඇතුළ කඩලා සුද්ධ කරලා බලන්නේ. ඉතින් බලමු අපි මේක හදන්නේ කොහොමද කියන ඊට පස්සේ මම දැන් මේ විදිහට මගේ බ්ලෙන්ඩර් එකේ කප් එක ගත්තා. ඉතින් සමහරක් කට්ටිය කරනවා මේක ඇට අයින් කරලා ගන්නවා. නමුත් මම මේකේ ඇට අයින් කරන්නේ නැහැ අද. අයින් කරන්නේ නැතුව තමයි මම හදන්නේ. ඉතින් මම දැන් මේ ටික මෙහෙම කොහොම ටික බ්ලෙන්ඩර් කප් එකට දාගන්නවා. ඊළඟට සීනි එකම වතුර සෝපයක් දාලා මම දැන් මේක ටිකක් මම කිව්වා වගේම මම මේකට වතුර ගොඩක් දාන්නේ නැහැ. වතුර පොඩ්ඩයි දාන්නේ. කියන්නේ මේ ටික අපි යන්තම් බ්ලෙන්ඩ් කරගන්න විතරයි අපි මෙතනදි කරන්නේ. ඉතින් මම දැන් මේ ටික බ්ලෙන්ඩ් කරලා ඔයාලට පෙන්නන්න කොහොමද මේක තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන මම දැන් බ්ලෙන්ඩ් කරගෙන ආපු අපේ කිරල ටික. ඉතින් ඔයාලට පේනවා ඇති මේක ඇට හොඳටම කුඩු වෙලා නැහැ. වගේ මේක හරිම ඔකුයි. ඉතින් දැන් අපිට පුළුවන් මේකට තව වතුර ටිකක් එකතු කරගන්න. ඉතින් මම දැන් මේක වෙනම කෝප් එකකට දාගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් වුණා මේක මේ ගානට දැන් මම මේක බ්ලෙන්ඩ් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේක බෝතලයක දාලා තියාගන්න, ෆ්‍රිජ් එකේ දාලා තියාගන්න පුළුවන්. ඉතින් කවුරු හරි ගෙදරකට ආවට පස්සේ ඔයාලට පුළුවන් මේක දෙන්න. ඒ වෙලාවට ඔයාලට පුළුවන් මේකට තව වතුර ටිකක් එකතු කරලා සීනි, ඒ වගේම ලුණු එකතු කරලා මේකේ තියෙන ඇට ටික පෙනේරකින් කියන්නේ අපි මේ වගේ පොඩි පෙනේරකින් ඇට ටික අයින් කළා වාඩි පුළුවන් ගෙදරට එන කෙනාට පිල් ගන්නන්න. දැන් මම මේක මාරු කරගන්නවා.
මම දැන් මේක වෙන භාජනයකට මාරු කරගත්තා. මම දැන් මේකට තව වතුර ටිකක් දාගන්නවා. ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය කෙනෙකුට මේක වතුර දාගන්න. ඒ වගේම ඔයාලා දැන් මේක හදලා තිබ්බට පස්සේ මේක කොහොමද උක් වෙනවා ටික වෙලාවක් යනකොට ඔයාලා දන්නවා දියුල් බීම හැදුවත් ඒක පිටිය වහලා තිබ්බට පස්සේ ඒකත් වෙන්න උක් වෙනවා. හරිම රසායන වලට පුළුවන් තව සීන් ටිකක් මේකට එකතු කරන්න. ඊට මම මේකට කුණු සල්පයකුත් දා ගන්නවා. ඉතින් මේ තියෙන්නේ දැන් මම හදාගත්ත අපේ කිරල බීම එක. මම දැන් ඒක උතුරකට දාන්න හදන්නේ. ඔයාලට මේ ඇටගතිය ප්‍රශ්නයක් නැත්නම් ඇටක තිබ්බට කමක් නැහැ වගේ තියෙනවා. ඇට තියදීම බොන්න පුළුවන් කෙනෙක් නම් ඔයාලට මේ ඇට ටික පෙරා ගන්න ඕනේ නැහැ. මොකද ගොඩක් කට්ටිය ආස නැහැ මේ ඇට හැපෙනවට. ඉතින් ඒකින්ද මම මේ විදිහට ඇට ටික පෙරා ගන්නවා. ඔයාලට පුළුවන් හැන්දෙන් මම අර කරා වගේ කරාට පස්සේ ඇට ටික බේර ගන්න. ඉතින් මේ තියෙන අද දවසේ අපි හදාගත්ත අපේ රසවත් ගුණවත් කිරල බීම එක. ඇත්තටම කිරල කියන්නේ ගොඩක් රසවත් జాතියක්. ඉතින් ඔයාලා දැකලා ඇති පාරායිනේ ඔයාලා දැන් කොහේ හරි යනකොට පාරායිනේ තියෙනවා මේවා ඉරටුවක එලලා කූරක වගේ මේක තියෙන කිරල වැල්. ඉතින් ඔයාලත් ඒ විදිහේ කිරල වැල් තියෙනවා දැක්කොත් කොහේ හරි ඔයාලත් ගෙදර ගෙනලා හදලා බලන්න. ඇත්තටම මේකේ හැම ගෙඩියම පණුව නැහැ. ඇත්තටම ඊටමත් සුළු ප්‍රමාණයක තමයි පණුව හිටියොත් ඉන්නේ. ඒක නිසා මේක ඇත්තටම කරදරයක් නෙමෙයි මේක හදන එක. ඉතින් ඔයාලා දැන් දැක්කා මේක හරිම ලේසි පහසුයි. ඉතින් ඔයාලත් මේක කිරල ගෙනල්ලාම රස විඳින්න. ඒ වගේම කිරල කියන්නේ හරිම ගුණවත් පානයක්. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් මම ඔයාලට ඉස්සරහට අරගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාලා තවත් කෙනෙක්ට දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලගේ ප්‍රශ්න ගැටලු හැම එකම ඔයාලගේ අදහස් හැම එකම කමෙන්ට් එකක් විදිහට මට පළ කරන්න. ඔයා තාමත් මාව subscribe කරේ නැත්නම් දැන් subscribe button එක click කරලා bell icon එකත් press කරලා අද මාත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.